iPhone 13 එකක් කියන්නේ ලංකාවේ අපි නම් හීනයක්. ඒත් බලන්නකෝ brand new iPhone එකකට මෙයා කරන දේ. මෙයා මේ වැඩේට ගන්නෙත් brand new iPhone 13 Pro එකක්. කැමරාව, ඩිස්ප්ලේ එක, කන්ඩිෂන් මේ ඔක්කොම brand new. මුලින්ම එයා පිහියකින් මේ මුළු ෆෝන් එකම සූරනවා. බලමු මොකද වෙන්නේ කියලා. සයිඩ් එක සීරිලා ඒ වගේම හොඳට බලන්න කැමරාව වටේත් සීරිලා. තවමත් හොඳ තත්ත්වය නිසා මෙයා ගන්නවා මිටියක්. මෙයා මේ මිටිය උස ප්‍රමාණ වෙනස් කරලා අතාරින්නයි හදන්නේ. 3, 2, 1. ඒත් තවමත් ෆෝන් එක හොඳින්. දැන් මෙයා මේකට පොඩි තට්ටුවක් දානවා. හිතන විදිහට බැක් කවර් එක ඩැමේජ්. ටිකක් සැරෙන් පහරක් දෙන්නයි මේ හදන්නේ. Wow. iPhone 13 Pro නේ තවමත් එයා හොඳින්. මේ වතාවේ නම් no chance. ලොකු පාරක් දෙන්නයි හදන්නේ. මෙහෙම ගහනකොටන් ටිකක් බලන් ඉන්න බෑ වගේ. මේ පාරෙන් නම් ඩිස්ප්ලේ එකත් ගිහිලා තියෙනවා. කොහොමනත් කියන තියෙන්නේ අපිට මේවා හින වුණාට මේ රටවල අයට නම් ගානක්වත් නැහැ කියන එකයි. ඉතින් මේ වගේ තව වීඩියෝස් බලන්න අපූලෝ සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකනේ ක්ලික් කරන්න කියලා ආදරේ මතක් කරනවා. හම්ම තවත් දවසක තවත් අපූර්ව වීඩියෝ එකකින්. සුබ දවසක්.